අයිබෝන් ජයමග TV අපේ පන්තියත් එක්ක එකතු වෙලා ඉන්න ඔබ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් තොරතුරු තාක්ෂණ විෂය සම්බන්ධව අදත් අපි අලුත් පාඩමක් අරගෙන ආවා. ඉතින් අද පාඩමෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ e-commerce ගැන. e-commerce කියලා කියන්නේ මොකක්ද? ඇයි අපි e-commerce අද කතා කරන්න ගත්තේ? e-commerce කතා කරන්න ලොකුම හේතුව තමයි මේ වෙනකොට ලංකාවෙත් වැඩි වශයෙන්ම කතා බහට ලක් වෙන මාතෘකාවක් තමයි e-commerce කියලා කියන්නේ. ඉතින් තරුණ අය අතර වැඩිපුර ප්‍රසිද්ධ e-commerce දැන් මැදි වයස්වල වගේම වයසක උදවිය අතරත් ප්‍රසිද්ධ වෙගෙන යනවා. හේතුව අපි මුහුණ පාලා හිටපු ප්‍රශ්න. COVID-19 එක්ක මේ e-commerce කියන එක සෑහෙන ප්‍රසිද්ධ වුණා. හේතුව තමයි අපි හැමෝම කැමති ගෙදර ඉඳන් shopping කරලා බඩු ගෙදෙට්ටම ගෙන්න ගන්න. ඉතින් මේක COVID-19 එන්න කලින් මේ සර්විස් එක ඔෆර් කරපු ආයතන කිහිපයක් හිටියා. සමහරු ඒවත් එක්ක ගනුදෙනු කරලා භාණ්ඩ හෝ සේවා ගෙදරටම ගෙන්න ගත්තත් එක්ක. හැබැයි COVID-19 වලින් පසුව ඇඳුරු නීතිය වැටුණා. ඒවත් එක්ක භාණ්ඩ හෝ සේවා ගෙදරටම ගෙන්න ගන්න එක ඔප්ෂන් එකක් විදියට මේ e-commerce පාවිච්චි කරා. e-commerce කියන්නේ මොකක්ද? ඇත්තටම e-commerce කියලා කියන්නේ අන්තර්ජාලය හරහා භාණ්ඩ හෝ සේවා සැපයීම සහ මිලදී ගැනීම. විකිණීම සහ මිලදී ගැනීම. buying and selling over an internet medium. අන්තර්ජාලය හරහා භාණ්ඩ විකුණන්නත් භාණ්ඩ මිලදී ගන්නත් ඔබට හැකියාව තියෙනවා. ඒක තමයි අපි e-commerce කියලා දුන්නන්නේ. ඒ කියන්නේ අපිට ඇත්තටම කඩේකට ගිහිල්ලා බඩු ගන්නේ නැතුව ගෙදර ඉඳගෙන භාණ්ඩ හොයලා බලලා භාණ්ඩ අපි කියන සර්ච් කරලා වෙබ් එක සර්ෆ් කරලා ඔයාට පුළුවන් භාණ්ඩ හෝ සේවාවන් ඔයා ඉන්න තැනටම ගෙන්න ගන්න. ඉතින් ඒක අපිට ලොකු ඔපචුනිටි එකක්. මොකද අපි හැමෝම එදිනෙදා ජීවිතය ගත කරන්නේ ලොකු කාල අර්බුදයක. එහෙම නැත්නම් ටයිම් ඉෂුස් තියෙනවානේ අපිට. අපිට හරියට ටයිම් එක මැනේජ් කරගන්න බෑ. ඒතර shopping කරන්න ගියාම අපිට තියෙන ප්‍රශ්නේ shopping කරන්න අපි හිතමු සුපර් මාකට් එකකට ගියාම ওই සුපර් මාකට් එකේ තියෙන අවශ්‍ය දෙයි අනවශ්‍ය දෙයි හැමදේම චෙක් කරනවා බලනවා. බලලා අන්තිමට ගන්න ගියේ එක බඩුවක් අන්තිමට ඒ භාණ්ඩය අරගෙන එළියට එන්නේ නැතුව පැයක් විතර සුපර් මාකට් එකේ රවුම් ගහලා බඩු 10ක් 15ක් 20ක් 30ක් සමහරට අරන් එනවා. ගියේ එක භාණ්ඩයක් ගන්න. ඉතින් ඒක අපේ ටයිම් එක කොච්චර ඊට් කරනවද? අපේ ටයිම් එක කොච්චර කාදමනවද? ඒ දේවල් අඩු කරගන්න, ඒ දේවල් නැති කරගන්න තියෙන හොඳ ක්‍රියාමාර්ගයක් e-commerce. හේතුව ඔබට නිවිහැනහිල්ලේ ඔබට අවශ්‍ය වෙලාවට ඔබට විවේකයේ තියෙන වෙලාවට ඔබට පුළුවන් shopping කරන්න. දැන් ඔබ physically shopping කරනවා නම් ඔබට ඕන වෙලාවට shopping කරන්න බෑනේ. ඔබ shopping කරන්න ඕනේ කඩේ අරපු වෙලාවට. කඩේ ඕපන් නම් ඔබට කියලා shopping කරන්න පුළුවන්. ඉතින් හුඟක් වෙලාවට රාත්‍රී 10න් පස්සේ shopping කරන්න පුළුවන් ආයතන හුඟක් අඩුයි ලංකාවේ. හැබැයි මට විවේකයේ තියෙන රාත්‍රී 10න් පස්සේ නම් e-commerce මට තියෙන හොඳ option එකක්. මොකද e-commerce පැය 24ෙම open. ඒ වගේම සතියේ කිසිම දවසක වහලා නැහැ. දවස් 365ෙම ඇරලා. පොය නිවාඩු, වෙනත් නිවාඩු, වෙළඳ නිවාඩු කිසි දෙයක් e-commerce වලට අදාළ නැහැ. එතකොට ඔබට මධ්‍යම රාත්‍රියේ වුවත්, අලුයම වුවත්, පොය දවසක වුණත්, ඉරිද දවසක වුණත්, වෙළඳ නිවාඩු දවසක වුණත් ඔයාට භාණ්ඩ හෝ සේවා ලබා ගැනීමත් විකිණීමත් කරන්න පුළුවන් ඉන්ටර්නෙට් එක හරහා. ඒකට තමයි අපි e-commerce කියලා කියන්නේ. ඉතින් e-commerce කියන ඉන්ඩස්ට්‍රි එක මේ වෙනකොට fast growing ඉන්ඩස්ට්‍රි එකක් වෙලා තියෙනවා. කොච්චර fast growing ද කිව්වොත් සාමාන්‍යයෙන් ඉන්ටර්නෙට් එකෙන් ගතිපු තොරතුරු වලට අනුව සාමාන්‍යයෙන් දල වශයෙන් හැම අවුරුද්දකම 23%ක් grow වෙනවා කියලා කියනවා මේ ඉන්ඩස්ට්‍රි එක. 23%ක් හැම අවුරුද්දෙම 23%ක growth එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ විශේෂඥයින් මතපල කරනවා මේ
e-commerce කියන ඉන්ඩස්ට්‍රි එක 2020 දශකය එහෙම නැත්නම් 2029 ඉවර වෙද්දී 2020 දශකයේ ඉවර වෙද්දී ඩොලර් ට්‍රිලියන 27ක රෙවනිව් එකක් කරයි කියලා. එහෙම නැත්නම් ඩොලර් 27ක් ඒක හරහා ගනුදෙනු වෙයි කියලා කියනවා. ඩොලර් ට්‍රිලියන 27ක්. ඔක රුපියල් වලට කන්වර්ට් කරොත් සාමාන්‍යයෙන් දල වශයෙන් අපිට කියන්න පුළුවන් රුපියල් ට්‍රිලියන 5000ක්. රුපියල් ට්‍රිලියන 5000ක්. මිලියන නෙමෙයි, බිලියන නෙමෙයි, ට්‍රිලියන. රුපියල් ට්‍රිලියන 5000ක් මේ ඩිකේඩ් එක එහෙම නැත්නම් අපි මේ ගත කරන දශකය ඉවර වෙද්දී ගනුදෙනු වෙන ඉන්ඩස්ට්‍රි එකක් තමයි e-commerce කියලා කියන්නේ. ඉතින් මේක කොච්චර growing ඉන්ඩස්ට්‍රි එකක්ද කියනවා නම් මේක කොච්චර in demanded ඉන්ඩස්ට්‍රි එකක්ද කියනවා නම් මේක කොච්චර මුදල් භාවිතා වෙන ඉන්ඩස්ට්‍රි එකක්ද කියනවා නම් ලෝකෙ ලොකුම කෝටිපතියා මේ වෙනකොට ජෙෆ් බීසස් IT මේ ඉන්ඩස්ට්‍රි එකට amazon.com කියන වෙබ්සයිට් එක අයිතිකාර මහත්මයා ජෙෆ් බීසස් එයා තමයි වෙනකොට ලොකුම කෝටිපතියා ලෝකෙම්ම. ඒ වගේම ආසියාවෙන්ම ලොකුම කෝටිපතියා. ලෝකෙම්ම ලොකුම කෝටිපතියන්ගේ ලිස්ට් එකේ 22 වෙනි තැන ඉන්නවා ආසියාවේ ඉන්න ලොකුම කෝටිපතියා ජැක් මා. එතුමත් මේ ඉන්ඩස්ට්‍රි එකට අයිති. අලි එක්ස්ප්‍රස් එහෙම නැත්නම් අලිබබා ගෲප් එකත් එක්ක. ඒක මම කියපු දෙන්නම ආසියාවේ ලොකුම කෝටිපතියා වගේම ලෝකේ ලොකුම කෝටිපතියාත් මේ බිස්නස් එකේ අයිතිකාරයෝ. එහෙම නැත්නම් මේ බිස්නස් එකේ අපි කියනවා සම්පත්දායකයෝ. ඒගොල්ලෝ තමයි මේ ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න ජයන්ට්ස්ලා ලොක්කෝ. හැබැයි ඕගොල්ලොන්ටත් අපිටත් ලංකාවින් ඕන කෙනෙකුට ලේසියෙන්ම පටන් ගන්න පුළුවන් බිස්නස් එකක් තමයි e-commerce බිස්නස් එක. ඉස්සර නම් මේ e-commerce බිස්නස් එක පටන් ගන්න පොඩි ගාණක් වැය කරන්න සිද්ධ වුණා. මොකද e-commerce platform එකක් e-commerce වෙබ්සයිට් එකක් හදන්න පොඩි ගාණක් ඕනේ වෙන නිසා. නමුත් අද වෙනකොට ඒකත් අවම කරලා බොහොම සුළු මුදලකින් ඒ කියන්නේ වෙන කිසිම ඉන්ඩස්ට්‍රි එකක වෙන කිසිම බිස්නස් එකක් ස්ටාර්ට් කරන්න බැරි තරම් පුංචි කැපිටල් එකකින් ප්‍රාග්ධනයකින් ඔබට පුළුවන් e-commerce බිස්නස් එකක් පටන් ගන්න. ඉතින් ලංකාවෙත් මේ වෙනකොට මම කිව්වා COVID-19 එක්ක fastest growing industry එකක් වෙලා තියෙනවා e-commerce. ඒක නිසාමයි අපි මේ ටොපික් එක කතා කරන්න හිතුවේ. ඉතින් මේ e-commerce කියන ඉන්ඩස්ට්‍රි එක හැදෙන්නේ කොහොමද? මේක අතීතයේ දිව යනවා 1979ට. 1979 දී බොහොම පුංචියට මයිකල් ඇල්ඩ්රිච් කියලා මහත්මයෙක් මහා බ්‍රිතාන්‍යයේ එතුමා තමයි මේ සංකල්පය පටන් ගන්න මුල පුරපු කෙනා. හැබැයි අපි දැන් පාවිච්චි කරනවා වගේ e-commerce websites එක ගනුදෙනු කරන්න පුළුවන් platform එකක් නෙමෙයි එතුමා නිර්මාණය කරේ. ඒ platform එක නිර්මාණය කරේ 1991 දී 92 කාලෙදී චාල්ස් ස්ටැක් කියලා මහත්මයෙක් books stacks unlimited කියලා බිස්නස් එකක් හරහා මේ book stacks unlimited කියන වෙබ්සයිට් එක තමයි අද වෙනකොට books.com කියන වෙබ්සයිට් එක හරහා ඔබට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එතුමා මුලින්ම හැදුවේ 1992 විතර එතුමා මුලින්ම හැදුවේ පොත් අන්තර්ජාලය හරහා විකුණන්න පුළුවන් පොඩි ප්ලැට්ෆෝම් එකක්. එතකොට කඩේකට මම යන්න ඕනේ නැහැ බඩු ගන්න. කඩේකට මම යන්න ඕනේ නැහැ අදාළ පොත් ගන්න. ඒ වෙබ්සයිට් එකේ තියෙනවා නම් පොත් මට පුළුවන් ඒ වෙබ්සයිට් එක හරහාම මිලදී අරගෙන ගෙදරටම පොත ගෙන්න ගන්න. වාසි අවාසි දෙකම මේ e-commerce වල තියෙනවා. අපි ඒක ඉස්සරහට කතා කරමු. නමුත් වැදගත්ම දේ තමයි අපිට ගෙදර ඉඳන් භාණ්ඩ බලලා ඒ භාණ්ඩ හොයලා ඒ භාණ්ඩ හෝ සේවා ගෙදරටම ගෙන්නා ගැනීමේ තියෙන හැකියාව. ඉතින් amazon.com කියලා අපි කලින් කතා කරේ ජෙෆ් බීසස් ලෝකේ තියෙන ඉන්න ලොකුම කෝටිපති මහත්මයාගේ ව්‍යාපාරයත් ලෝකේ ඉස්සෙල්ලාම ඇති වෙච්ච e-commerce business එකකට උදාහරණයක්. ඒක නෙමෙයි ඉස්සෙල්ලාම ඇති වෙච්ච එක. නමුත් ඉස්සෙල්ලාම ඇති වෙච්ච ලිස්ට් එකේ එතුමගේ amazon.com කියන වෙබ්සයිට් එකක් තියෙනවා. ජෙෆ් බීසස් කියන මහත්මයා ගැන කතා කළොත්
එතුමා එවක තිබුණු ලොකුම කම්පනි එකකින් වයිස් ප්‍රෙසිඩන්ට් පෝස්ට් එක උපසභාපති කියන තනතුර අත්හැරලා දාලා බොහොම පුංචියට පටන් ගතිපු ව්‍යාපාරයක් තමයි මේ Amazon.com කියන්නේ. බොහොම පුංචියට පටන් ගත්තේ. නමුත් අද වෙනකොට ඒක ලෝක ප්‍රසිද්ධ ලෝකේ පුරා විහිදිච්ච භාණ්ඩ සපයන e-commerce බිස්නස් එකක් වෙලා. එතුමගේ වත්කම මේ වෙද්දි පුද්ගලික වත්කම විතරක් ඩොලර් බිලියන 113ක්. දැවැන්ත මුදලක්. ඉතින් ඒ වගේ ඉන්කම් එකක් එතුමා හොයන්නේ Amazon.com කියන වෙබ්සයිට් එක හරහා. ඒතර හිතන්නකෝ කොච්චර මුදලක් මේ e-commerce හරහා ගනුදෙනු වෙනවද කියලා. මේක ලංකාවේ එච්චරම ප්‍රසිද්ධ වෙලා තිබුණේ නැහැ. ඇමරිකාව තරම්, බ්‍රිතාන්‍ය තරම් මේක ලංකාවේ එච්චරම ප්‍රසිද්ධ වෙලා තිබුණේ නැහැ. දන්න අය අතර මේක පාවිච්චි වුණා. නමුත් නොදන්න අය හුඟක් හිටියා. නොදන්න අයටත් වැඩිය මේක ගැන විශ්වාසයක් නැති අය හුඟක් හිටියා. හැබැයි COVID-19 ඉෂුව එක ආවට පස්සේ වෙන කරන්න දෙයක් නැතිකමට විශ්වාස කරා. දැන් හුඟක් කට්ටිය මේ e-commerce කියන ෆැසිලිටි එකට e-commerce කියන ඉන්ඩස්ට්‍රි එක ගැන විශ්වාසය තියලා ඒවත් එක්ක ගනුදෙනු කරන්න පෙළඹෙනවා. e-commerce ගැන අපි කතා කළොත් e-commerce අපි e-business එහෙම නැත්නම් ඉලෙක්ට්‍රොනික බිස්නස් එකක් යටතේ එන එක කැටගරි එකක් තමයි e-commerce කියන්නේ. ඒ e-commerce එක අපි කතා කරගෙන යද්දී අපිට e-commerce පාවිච්චි කළ හැකි කැටගරිස් කිහිපයක් හම්බ වෙනවා. කැටගරිස් 6ක් 7ක් හම්බ වෙනවා. ඔය කැටගරිස් අතරින් ප්‍රධානම කැටගරිස් 4ක් තියෙනවා. ඒ 4 තමයි අපි මෙතන දාලා තියෙන්නේ. ඒ කැටගරිස් වලට කියනවා business to business. කෙටියෙන් කියනවා B2B කියලා. තව business to consumer. එහෙම නැත්නම් B2C කියලා කියනවා. ඒ වගේම C2C එහෙම නැත්නම් consumer to consumer කියලා කියනවා. ඒ වගේම consumer to business හෙවත් C2B කියලා කියනවා. දැන් මේ හතර ගැන අපි වැඩි වශයෙන් බලමු. මීට අමතරව අපිට තියෙනවා B2E business to employee වගේම business to government B2G වගේ දේවල්. නමුත් අපි ඒව කතා කරන්න අද බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද ප්‍රධානම කැටගරිස් අතර e-commerce වල තියෙන මේ අපි සඳහන් කරපු business to business, business to consumer, consumer to consumer සහ consumer to business. අපි එකින් එක බලමු මේ මොනවද කියලා. පළවෙනිම දේ අපි business to business ගමු. business to business කියලා කියන්නේ මේ අපි කතා කරන කැටගරිස් හතරම අන්තර්ජාලය හරහා ගනුදෙනු වෙන දෙයක්. කියන්නේ ෆිසිකල් ගනුදෙනුවක් නැතුව භෞතිකමය වශයෙන් ගනුදෙනුවක් නැතුව businesses ගනුදෙනු කරන්නේ අන්තර්ජාලය හරහා. ඉතින් මේ business to business කියලා කියන්නේ එක්තරා business එකක් තවත් business එකක් එක්ක අන්තර්ජාලය හරහා භාණ්ඩ හෝ සේවා සපයා ගැනීම සහ විකිණීම තමයි එහෙම නැත්නම් ලබා ගැනීම මිලදී ගැනීම සහ විකිණීම selling and buying තමයි ඉන්ටර්නෙට් එක හරහා අපි e-commerce කියලා කියන්නේ මේ business to business කැටගරි එකේදී. ඉතින් උදාහරණයක් විදිහට මම කිව්වොත් vehicle manufacturing company එකක් වාහන නිෂ්පාදනය කරන ආයතනයක ලෝකේ ඕන තරම් තියෙනවනේ. ලංකාවෙත් දැන් ඔය ඉස්සරහට තියෙනවා කිහිපයක්. ඉතින් ඔය කිසිම කම්පැනි එකක ටයර් හදන්නේ අදාළ කම්පැනි එකෙන් නෙමෙයි. vehicle හදන කම්පැනිය අර ටයර් හදන ආයතනයට අන්තර්ජාලය හරහා රික්වෙස්ට් එකක් එහෙම නැත්නම් ඉල්ලීමක් කරලා මුදල් යවලා ඒ ආයතනය ඒ මුදල් පිළිගෙන ඒ රික්වෙස්ට් එක පිළිගෙන නැවත ටයර්ස් අදාළ වාහන නිෂ්පාදනය කරන ආයතනයට ලබා දීම දක්වා යන process එක තමයි අපි කියන්නේ e-commerce වල B2B කියලා. ඒක උදාහරණයක්. එතකොට එක business එකක් තවත් business එකක් එක්ක කරන භාණ්ඩ හෝ සේවා අතර කරන ගනුදෙනුව තමයි අපි කියන්නේ B2B එක තියෙන e-commerce මොඩල් එකක් කියලා. ඉතින් මේකෙදි මේ e-commerce B2B මොඩල් එකේදී කිසිම හේතුවකට consumer එක සම්බන්ධ එහෙම නැත්නම් පාරිභෝගිකයෙක් අවසාන වශයෙන් පාරිභෝගිකය කියන්නේ මේක සම්බන්ධ වෙන්නේ. නමුත් මේකෙදි පාරිභෝගිකය සම්බන්ධ වෙන තැනට එන්නේ නැතුව ඊට පෙර businesses දෙකක් අතර තියෙන ගනුදෙනුව තමයි ඇත්තටම මෙතන බලපාන්නේ.
එක්සාම්පල් එකක් විදිහට කිව්වොත් B2B.lk ලංකාවේ තියෙන ෆැසිලිටි එකක්. ඊට අමතරව ලංකාවේ තියෙන හුඟක් ICT services offer කරන ආයතන, software development companies හුඟක් එයාලගේ softwares හදලා දෙන්නේ තවත් business එකකට. ඒ business එක මේ business එකෙන්, එහෙම නැත්නම් software development company කියන්නේ business එකක්. ඒ software development company එකෙන් අනිකුත් software එක හදලා ඉල්ලන company එකට දෙන service එකක්. ඒ service එක වෙනුවෙන් ඒ අදාළ company එකෙන් මුදලක් ගෙවනවා. මේ ක්‍රියාදාමය තමයි අපි B2B කියලා හඳුන්වන්නේ. business to business. ඊට අමතරව හුඟක් ලංකාවේ පවා ඔය marketing agencies තියෙනවනේ. ඔබ ටෙලිවිෂන් එකේ දකින ඇඩ්වර්ටයිස්මන්ට්, රේඩියෝ එකේ දකින ඇඩ්වර්ටයිස්මන්ට්, පත්තරවල දකින ඇඩ්වර්ටයිස්මන්ට්, ඒ ඇඩ්වර්ටයිස්මන්ට් හදලා දෙන ආයතන තියෙනවා. ඒතර ඔය ඇඩ්වර්ටයිස්මන්ට් එක බලන්නේ කන්සියුමර්ස්ලා වෙන අපි. හැබැයි ඔය ඇඩ්වර්ටයිස්මන්ට් එක හදන්නේ ඒ අපිට ඇඩ්වර්ටයිස්මන්ට් එක පෙන්වන ප්‍රොඩක්ට් එකයි සමාගම නෙමෙයි. ඒ වෙනුවට වෙන ආයතනයක්. එක්සැම්පල් එකක් Triad, Granton වගේ ආයතන තමයි, JWT වගේ ආයතන තමයි ඇඩ්වර්ටයිසින් කරන්නේ. එතකොට මේ ඇඩ්වර්ටයිස්මන්ට්ස් හදන්න අදාළ ප්‍රොඩක්ට් එකේ හිමි ආයතනය. අපි හිතමු සබන් ඇඩ්වර්ටයිස්මන්ට් එකක් කියලා. සබන් හදන ආයතනය අර ඇඩ්වර්ටයිසින් ආයතනයට කරන රික්වෙස්ට් එකට අදාළව රෙස්පොන්ස් එකක් අපි කියන මාකටිං ආයතනයෙන් ලබා දෙනවා. ඒක අන්තර්ජාලය හරහා සිද්ධ වෙනවට තමයි අපි කියන්නේ B2B සංකල්පයට අනුව, B2B මොඩල් එකට අනුව කෙරෙච්ච බිස්නස් එකක්. ඒතර ඒක e-commerce. e-commerce වලට අදාළව නම් අනිවාර්යයෙන්ම වෙන්න ඕනේ මුදල් ගනුදෙනුවේ සිට සර්විස් එක ලබා දීම දක්වා, භාණ්ඩය ලබා දීම දක්වා සිදු කරන්න ඕනේ ඉන්ටර්නෙට් මීඩියම් එකක් through. එන මේකේ මීඩියම් එක වෙන්න ඕනේ ඉන්ටර්නෙට් එක. ඉතින් කලින් කිව්වා වගේ B2B.lk ඒ වගේම හුඟක් මාකටිං කම්පනීස්, හුඟක් software companies එයාලගේ products services offer කරන්නේ අන්තර්ජාලය හරහා. හොඳම උදාහරණය ලංකාවේ software development companies එයාලගේ හුඟක් projects කරන්නේ පිටරට සමාගම් වෙනුවෙන්. ඒ කියන්නේ ලංකාවේ ඉන්න අය, ඒ සමාගම් වල ඉන්න අය, software development companies වල ඉන්න අය පිටරට ගිහිල්ලා අදාළ projects අරන් එන්නේ නැහැ. ඒ වෙනුවට අන්තර්ජාලය පාවිච්චි කරලා අන්තර්ජාලයෙන් කන්ටැක්ට් කරලා අදාළ ආයතනයෙන් ප්‍රොජෙක්ට් ගන්නවා. එහෙම නැත්නම් මේ ප්‍රොජෙක්ට් එක දෙන ආයතනය අන්තර්ජාලය හරහා ගනුදෙනු කරලා මේ software development company එක රීච් කරනවා. එහෙම නැත්නම් ඒකත් එක්ක ගනුදෙනු කරනවා. ඒක සම්පූර්ණයෙන්ම වෙන්නේ ඉන්ටර්නෙට් මීඩියම් එකක් හරහා නිසා ඒක හොඳම උදාහරණයක් B2B example එකකට, business to business example එකකට. අපි ඊළඟ මොඩල් එක ගත්තොත් e-commerce අපිට තියෙනවා business to consumer. ඒ කියන්නේ එක business එකක් consumer එක්ක, ඒ කියන්නේ අපි වගේ use කරන product එක අවසාන වශයෙන් use කරන කෙනත් එක්ක කරන ගනුදෙනුවට තමයි අපි කියන්නේ business to consumer කියලා. හොඳම උදාහරණය අපිට ෆෝන් එකක් ගන්න ඕන නම්, Apple ෆෝන් එකක් එහෙම ගන්න ඕනේ නම් එක ඔප්ෂන් එකක් තමයි ඔයාලට පුළුවන් Apple වෙබ්සයිට් එකට ගිහිල්ලා පර්චේස් කරන්න, මිලදී ගන්න. ඔයාලට පිට්සා එකක් එහෙම කන්න ඕන නම් ඒගොල්ලන්ගේ අදාළ වෙබ්සයිට් එකට ගියොත් ඔයාලට ඒක මිලදී ගන්න පුළුවන්. දැන් එහෙම මිලදී ගන්නේ ඒ පිට්සා එක කන කෙනා, Apple ෆෝන් එක යූස් කරන කෙනා. නැතුව ඔබ ඒක ගන්නේ නැවතත් තව බිස්නස් එකකට යොදවන්න නෙමෙයි. ඒතර ඔබ තමයි කන්සියුමර්. පිට්සා එක සපයන ආයතනය, ෆෝන් එක සපයන ආයතනය තමයි බිස්නස් එක. එතකොට බිස්නස් එකක් කන්සියුමර්ට ලබා දෙන සේවාව හෝ භාණ්ඩය, ලබා දෙන රික්වෙස්ට් එක, රෙස්පොන්ස් එක සහ කන්සියුමර් දෙන රික්වෙස්ට් එකයි කරන පේමන්ට් එකයි අපි කැටගරි කරනවා e-commerce වල business to consumer විදියට. ඉතින් මේ විදියට තව ගොඩාක් examples ගන්න පුළුවන්. ලංකාවේ ඕනෙම තැනකට භාණ්ඩ යවන්න පුළුවන් courier.lk කියන වෙබ්සයිට් එකට ගියොත්. ඒකත් e-commerce වෙබ්සයිට් එකක්. ඊට අමතරව COVID-19 එන්න කලින් අපිට ගෙදරටම භාණ්ඩ ගෙන්වා ගැනීමේ ෆැසිලිටි එක Kiehl's කියන සුපර් මාකට් චේන් එක ලබා දීලා තිබුණා. යම් යම් rules and regulation නීති රීති වලට අනුගත වෙලා ඒගොල්ලෝ
ගෙදරටම භාණ්ඩ සප්ලයි කරා. ඉතින් ඔබට තියෙන එකම අවශ්‍යතාවය ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඒ වෙබ්සයිට් එකේ තියෙන භාණ්ඩ ඔබට අවශ්‍ය කරන දේ මිලට අරගෙන ඒ මිලට අදාළ මුදල ක්‍රෙඩිට් කාඩ් එකක් හෝ ඩෙබිට් කාඩ් එකක් පාවිච්චි කරලා ඒගොල්ලන්ට ලබා දෙන එක විතරයි, පේමන්ට් එක කරන එක විතරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔබේ ඇඩ්‍රස් අහනවා, කන්ටැක්ට් ඩීටේල්ස් අහනවා, ඒවා සප්ලයි කරාම ඔබට බොහොම ඉක්මනට අදාළ ඔබ ඇනවුම් කරපු බඩු ගෙදරටම ලැබෙන්න ඒගොල්ලෝ සලස්වනවා. ඉතින් මේ COVID-19 ප්‍රශ්නෙත් එක්ක මම කිව්වා දැන් හුඟක් ආයතන ඒ පැත්තට නැඹුරු වෙලා තියෙනවා. ඒතර ගෙදර ඉඳන් හුඟක් ආයතන මේ වෙනකොට ගෙදර ඉඳන් shopping කරන කස්ටමර්ස්ලාට අපි වගේ ෆැසිලිටිස් ඔෆර් කරලා තියෙනවා. ඒගොල්ලොන්ගේ බඩු එහෙම නැත්නම් භාණ්ඩ හෝ සේවා වල තියෙන අවශ්‍යතාවය සපුරන්න. ඉතින් මම උදාහරණයක් කිව්වේ කලින් ඉඳන් එන ආයතනයක් කීල්ස්. ඊට අමතරව දැන් නම් හුඟක් සුපර් මාකට්ස් පවා ඒ සර්විස් එක සපයනවා. පිට්සා කන්න ඕන වුණොත් හුඟක් පිට්සා කන ආයතන ඔෆර් කරන ආයතන ඒක e-commerce විදියට B2C විදියට කස්ටමර්ට ලැබෙන්න සලස්වනවා යම් යම් නීති රෙගුලාසි වලට අනුව. ඒ වගේම අධ්‍යාපනය ගත්තත් e-soft පවා ඔබට ගෙදර ඉඳන් ඒ අදාළ වැඩ කටයුතු කරගන්න සහ අදාළ payments කරන්න ෆැසිලිටිස් දීලා තියෙනවා. එතකොට අදාළ ළඟපාත තියෙන බ්‍රාන්ච් එකක් විසිට් කළ යුතුම නැහැ. බ්‍රාන්ච් එකකට එන්න ඕනේ නැහැ. ඔබට පේමන්ට් කරන්න, රෙජිස්ටර් වෙන්න, සමහරට කෝස් එක ඉගෙන ගන්න පවා ඔබට ගෙදර ඉඳන් ඒ දේ කරන්න පුළුවන්. ඉතින් මේ e-commerce වල තියෙන තව එක ලොකු වාසියක් ඔබට තියෙන එක මොඩල් එකක් B2C. මේ B2C එක ඩිරෙක්ට්ලි ගනුදෙනු එකෙල්ලේ ගනුදෙනු කරන උදවිය විදියට අපි ඔබ මේක එක්ස්පීරියන්ස් කරයි. මේක අත්දකින්න ඔබට ලැබෙයි. ඉතින් සමහර විට මෙතන ඇති ඔබ මේ වෙනකොටත් e-commerce වෙබ්සයිට් එක ගනුදෙනු කරපු. ඒතර ඔබ දන්නවා මේක කොයි විදිහටද වැඩ කරන්නේ සහ මේකේ කොයි විදිහටද වාසි තියෙන්නේ සහ මේක කොයි විදිහටද අවාසි තියෙන්නේ කියලා. ඉතින් වාසි වැඩිපුර දැක්කොත් ඔබ මේකත් එක්ක ගනුදෙනු කරන්න තීරණය කරනවා. වාසි අඩුවෙන් දැක්කොත් හෝ අවාසි වැඩිපුර දැක්කොත් ඔබ මේකත් එක්ක ගනුදෙනු නොකර ඉන්න තීරණය කරනවා. අපි ඒව පසුවට කතා කරමු මොනවද වාසි සහ මොනවද අවාසි කියලා. මේ B2B සහ B2C අතර තියෙන ලොකුම වෙනස තමයි B2B කියන්නේ බිස්නස් එකක් තවත් බිස්නස් එකක් එක කරන ගනුදෙනුව. B2C කියන්නේ බිස්නස් එකක් අපි ඔබ වගේ යූසර්ස්ලා එක කරන ගනුදෙනුවකට. ඒතර මම අන්තර්ජාලය භාවිතා කරලා භාණ්ඩයක් හෝ සේවාවක් ලබා ගන්න උත්සාහ කරනවා නම් මගේ භාවිතයේ උදෙසා මං අයිති වෙන්නේ B2C කැටගරි එකේ කරන ප්‍රොසෙස් එකක් කරන මිනිස්සෙක් විදියට. B2B සහ B2C අරුණම අපිට තව තියෙනවා C2C කියලා ඔප්ෂන් එකක්. අපි ඒකට කියනවා consumer to consumer කියලා. ඒ කියන්නේ පාරිභෝගිකයාගේ සිට පාරිභෝගිකයාට. මම භාවිතා කරපු භාණ්ඩයක් එහෙම නැත්නම් මම පරිභෝජනය කරන්න ගතිපු භාණ්ඩයක් මම තව කෙනෙකුට විකුණනවා. තව කෙනෙක් මම පාවිච්චි කරපු භාණ්ඩයට මිලක් නියම කරලා ඒ භාණ්ඩේ මිල දී ගන්නවා. උදාහරණයක් විදිහට කියන්නම්කෝ මම භාවිතා කරපු ෆෝන් එකක් තියෙනවා. ඒක මම දැන් පාවිච්චි කරා ඇති. මට දැන් ඒක විකුණන්න ඕනේ. මම අලුත් ෆෝන් එකක් ගන්න. ඒතර මට අලුත් ෆෝන් එකක් ගන්න බෑ මේ ෆෝන් එක විකුණ ගන්න ඕන නිසා. ඒතර මම කරන්නේ ඒක අන්තර්ජාලය හරහා විකුණනවා. ඒතර මගේ ෆෝන් එක used කියලා දැනගෙන මේ වෙනකොට පාවිච්චි කරා කියලා දැනගෙන ඒ වෙනුවෙන් මිලක් නියම කරලා ඉල්ලීම් කරන තව පිරිසක් ඉන්නවා. ඒගොල්ලොත් ඒක ඉල්ලන්නේ කන්සියුම් කරන්න. එහෙම නැත්නම් ඒගොල්ලොත් කන්සියුමර්ස්ලාම තමයි. මමත් කන්සියුමර් කෙනෙක්. හේතුව මම මේ ෆෝන් බිස්නස් කරන්නේ නැහැ. මම භාවිතා කරපු ෆෝන් එක මට දැන් එපා. මම ඒක විකුණන්න ඕනේ. ඒ නිසා තමයි මම කන්සියුමර් කෙනෙක් වෙන්නේ. ඒතර මම ඒක බිස්නස් එකක් නෙමෙයි. හැබැයි මිලදී ගන්න කෙනත් ඒක ගන්න එයාගේ භාවිතය උදෙසා. කන්සියුමර් කෙනෙක්. ඒක නිසා එතන වෙන්නේ consumer to consumer business එකක්. ඒතර e-commerce model එකක් විදිහට consumer to consumer හැවත් C2C ගනුදෙනු වෙන්නේ ඔතෙන්දී. ඔය ෆෝන් එකක්නේ අපි ගත්තේ. ලංකාවේ හුඟක් second hand market වෙන්නේ vehicles වාහන.
හැමෝටම බ්‍රෑන්ඩ් නිව් වාහන අලුත්ම වාහන ගන්න පුළුවන් හැකියාවක් නැහැ. ඒ නිසා හුඟක් අය සෙකන්ඩ් හෑන්ඩ් වෙහිකල් එකක් තමයි මිලදී ගන්නේ. එම සෙකන්ඩ් හෑන්ඩ් වාහනයක් මිලදී ගනිද්දී මේ වෙනකොට කවුරු හරි කෙනෙක් අර B2C කැටගරි එකෙන් ගිහිල්ලා business to consumer විදියට ගිහිල්ලා බ්‍රෑන්ඩ් නිව් වාහනයක් අදාළ කම්පැනි එකෙන් මිලදී අරගෙන භාවිතා කරලා එයාගේ පුද්ගලික පරිහරණය කරපු වාහනේ දැන් එයාට ඇති එයා අලුත් වාහනයකට යන්න හෝ එයා විකුණන තීරණය කරලා ඒ වාහනේ මිලදී ගන්න කෙනා එයා ගන්නෙත් එයාගේ පුද්ගලික භාවිතය උදෙසා. අන්න ඒ වගේ ඒවා අපි කියනවා consumer to consumer එහෙම නැත්නම් C2C කියලා. හැබැයි මේ වැඩේ වෙන්නේ අන්තර්ජාලය හරහා. ඒ කියන්නේ මම අදාළ වාහනේ හිමිකරුව හොයාගෙන ගිහිල්ලා වාහනේ බලලා එහෙම වාහනේ හොයාගෙන ඒ වාහනෙට මුදල් එතෙන්දි දීලා ගන්න එක e-commerce වලට අදාළ වෙන C2C කැටගරි එක නෙමෙයි. ඒකත් C2C තමයි. නමුත් e-commerce වල C2C නෙමෙයි. ඒ වෙනුවට ඔබ අර අන්තර්ජාල මාධ්‍යයක් පාවිච්චි කරලා ඒ මාධ්‍ය හරහා භාණ්ඩ හෝ සේවා මිලට ගන්න හෝ විකුණන එක අපි කියනවා C2C e-commerce මොඩල් එකක් කියලා. අපි උදාහරණ දෙකක් කතා කරා ෆෝන් එක වගේම වාහන. උදාහරණ විදිහට ලංකාවේ ගොඩක් ප්‍රසිද්ධ ikman.lk ගන්න පුළුවන්. ikman.lk වල පෝස්ට් කරන්නෙත් මම. ඒ කියන්නේ මගේ ළඟ ෆෝන් එකක් තියෙනවා මේ ෆෝන් එක මට දැන් ඇති මම මේක විකුණනවා. මගේ ළඟ කැමරා එකක් තියෙනවා මම මේ කැමරා එක දැන් විකුණනවා. හැබැයි මම කැමරා බිස්නස් කරන කෙනෙක්වත් ෆෝන් බිස්නස් කරන කෙනෙක්වත් නෙමෙයි. ඒතර ikman.lk මම ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාලා මම කියනවා මෙන්න මේව තමයි ෆොටෝස් මේව තමයි මේ කැමරා එකේ හෝ මේ ෆෝන් එකේ ෆීචර්ස් කවුරු හරි කැමති නම් මේ භාණ්ඩය මිලදී ගන්න මාව අමතන්න මාව කන්ටැක්ට් කරන්න කියලා කන්ටැක්ට් නම්බර්ස් දානවා. ඒතර කැමති කෙනෙක් ඉන්නවා නම් මාව කන්ටැක්ට් කරලා දාලා භාණ්ඩය හෝ සේවාව මගෙන් ගනිවි. ikman.lk හැරුණම ලෝකේ තියෙන තව ඔප්ෂන්ස් තමයි ebay.com. මේ ebay.com ගත්තම ebay.com amazon.com aliexpress වගේ ඒවා ගත්තම මේකේ කැටගරිස් දෙකක් තියෙනවා. මේකේ business to consumer නුත් තියෙනවා. මේකේ consumer to consumer නුත් තියෙනවා. ඒ කියන්නේ business to consumer කියලා කියන්නේ business එකකින් consumerට. ඒ කියන්නේ ඒ වගේ products ගොඩක් සෙල් කරන ආයතනයක් විකුණන ආයතනයක් කස්ටමර්ට විකුණන එක තමයි B2C කියලා කියන්නේ. එහෙම අයත් එහෙම logins නුත් එහෙම product විකුණන අයත් ඉන්නවා e-commerce eBay websites වල. eBay, AliExpress සහ Amazon වගේ websites වල. ඒ වගේම ඔබට මොනවා හරි product එකක් තියෙනවා නම් ඔබ ළඟ තිබිච්ච laptop එකක්, camera එකක්, phone එකක් වගේ දෙයක් හෝ ඊට වෙනස් දෙයක් වුණත් ඔබ ළඟ තියෙන දෙයක් මහා පරිමාණයෙන් නෙවෙයි එකක් ඔයාට විකුණන්න පුළුවන් eBay හරහා. ඔයාට විකුණන්න පුළුවන් AliExpress හරහා. ikman.lk වල කරන විදියටම තමයි. එකම වෙනස ඔබ මහා පරිමාණයෙන් බිස්නස් කරන කෙනෙක් නෙමෙයි. ඔබ ළඟ තියෙන ඔබේ අවශ්‍යතාවය ඒක විකුණලා මුදල් ගන්න. ඉතින් ඔබ ළඟ තියෙන එක ප්‍රොඩක්ට් එක ඔබ මිලක් නියම කරලා අන්තර්ජාලයට අදාළ වෙබ්සයිට් එකට මුදා හරිනවා. ඒතර කැමති කෙනෙක් ඉන්නවා නම් ඒ ප්‍රොඩක්ට් එක මිලදී ගනීවි. ඊට අමතරව ලංකාවේ තියෙන එක්සැම්පල් එකක් Daraz කියලා. මේ Daraz නුත් B2C වගේම C2C නුත් දෙන්න පුළුවන් ඔප්ෂන් එකක්. අපි කියන එක්සැම්පල් එකක්. අර AliExpress, ebay.com, amazon.com වගේම Daraz වලත් බිස්නසර්ස් කරන අයට එයාලගේ කන්සියුමර්ස්ලත් එක්ක ගනුදෙනු කරන්න පුළුවන් මොඩල් එක. B2C මොඩල් එකට යන්න පුළුවන්. ඒ වගේම ඒකටත් එක්සැම්පල් එකක් විදිහට ගන්න පුළුවන්. ඒ වගේම Daraz එක C2C ඔප්ෂන් එකක් විදිහට ගන්න පුළුවන්. ඒ කියන්නේ මගේ ළඟ මොනවා හරි තියෙන ප්‍රොඩක්ට් එකක් මට ඕනේ නම් සෙල් කරන්න පාවිච්චි කරන්න පුළුවන්. මේකට ඔබට තේරෙන හොඳම එක්සැම්පල් එක විදිහට අපි ikman.lk ගමු. ඒකේ වාහනයක් තියෙනවා නම් ඒ වාහනේ විකුණුම් කරගන්න, ෆෝන් එකක් තියෙනවා නම් ෆෝන් එක, ලැප්ටොප් එක, කැමරා එක ඕනෙම දෙයක් ඔබට විකිණීම් කරගන්න පාවිච්චි කරන්න පුළුවන්. ඉඩමක් පවා. මහා පරිමාණයෙන් ඉඩම් බිස්නස් කරන කෙනෙක් නෙමෙයි. ඔබට තියෙන ඉඩම ඔබ කන්සියුම් කරපු ඉඩම ඔබේ ගෙදර වෙනත් කෙනෙකුට විකුණන්න
පාවිච්චි කරන්න පුළුවන් platform එකක් තමයි ikman.lk කියන්නේ. consumer to consumer ගෙන් පසුව ඔබට තියෙනවා consumer to business C2B කියලා option එකක්. තවත් model එකක්. මේක අර කලින් කතා කරපුවට වැඩිය ටිකක් වෙනස්. මේකෙදි consumer තමයි businesses වලට service එක හරි products හරි ලබා දෙන්නේ. උදාහරණයක් විදියට ඇඳුම් කඩයක් ගමුකෝ. ඔය ඇඳුම් කඩේ තියෙන හැම ඇඳුමක්ම එක ඒ ඇඳුම් කඩෙන් නිර්මාණය කරන දේවල් නෙමෙයිනේ. කාගෙන් හරි සප්ලයර්ස් ලගෙන් ගන්න ඕනේ. ඉතින් බොහොම පුංචියට හදන ප්‍රොඩක්ට් එකක් ඒ ඇඳුම් කඩේට දෙන එක අපිට C2B එකක් විදිහට ගන්න පුළුවන්. ඊටත් වඩා හොඳ එක්සැම්පල් එකක්. IT services එකම ඔෆර් කරන ආයතනයක. එහෙම නැත්නම් මොනවා හරි වෙනත් රටක තියෙන ආයතනයක්. එයාලට අවශ්‍ය කරන වැඩක් කරගන්න එයාලගේ ළඟ රිසෝස් පර්සන්ලා නැහැ. එහෙම නැත්නම් සම්පත්දායකින් නැහැ. ඒ නිසා එයාලා කරන්නේ සම්පත්දායකින් රෙජිස්ටර් වෙලා ඉන්න රිසෝස් පීපල් රෙජිස්ටර් වෙලා ඉන්න platform එකකට ඒගොල්ලෝ ඇවිල්ලා දානවා මට මෙන්න මෙහෙම වැඩක් කරගන්න ඕනේ කරලා දෙන්න පුළුවන් කෙනෙක් ඉන්නවනම් මේක කරලා දෙන්න. එතකොට ඒ වැඩේ කරලා දෙන්න පුළුවන් හැකියාව තියෙන පුද්ගලයන් ඒකට ඉදිරිපත් වෙලා යා කියනවා රයිට් මම මේක කරලා දෙන්නම් මගේ ගාණ මේකයි. ඒතර බිස්නස් එකේ ඒකට එකඟ නම් ඒගොල්ලෝ අතර වෙන්නේ C2B එකක්. හොඳම උදාහරණයක් එක ආයතනයක් කියනවා එයාට රිසෝස් පර්සන් කෙනෙක් නැහැ ග්‍රැෆික් ඩිසයින් කරන්න. ඒ කම්පැනි එකට ඕනේ ලෝගෝ එකක් හදාගන්න. ඒගොල්ලන්ගේ කම්පැනි එකට ලෝගෝ එකක් හදාගන්න ඕනේ. ඔය ලෝගෝ එක හදන්න එයාලා ගාව රිසෝස් පර්සන් කෙනෙක් නැති නිසා එයාලා කරන්නේ අර එහෙම රිසෝස් පර්සන්ලා රෙජිස්ටර් වෙලා ඉන්න platform එකක ඒගොල්ලෝ ඇවිල්ලා රික්වෙස්ට් එකක් දානවා අපේ ආයතනය වෙනුවෙන් මෙන්න මෙහෙම අවශ්‍යතාවයක් තියෙනවා කවුද ඒක කරලා දෙන්න පුළුවන් අපි ඒ වෙනුවෙන් මිලක් නියම කරන්න කැමතියි. ඒතර ඒ හැකියාව තියෙන ලෝගෝ එකක් ඩිසයින් කරන්න පුළුවන් ඕනෙම කෙනෙකුට ඒ වෙබ්සයිට් එක හරහා රික්වෙස්ට් කරන්න පුළුවන් රයිට් මම මේ වැඩේ කරලා දෙන්නම් ඔබට මගේ ගාස්තුව මේකයි. ඒ දෙයට ආයතනය කැමති නම් බිස්නස් එක කැමති නම් එතනින් එහාට ලෝගෝ එක හැදෙයි ලෝගෝ එක වෙනුවෙන් පේමන්ට් එක අදාළ පුද්ගලයාට ලැබෙයි. මෙතෙන්දී බිස්නස් එක කියන්නේ අර රික්වෙස්ට් එක කරන කෙනා. නමුත් රෙස්පොන්ස් එක දෙන කෙනා එතෙන්දී බිස්නස් එකක් නෙමෙයි. එයා මහා පරිමාණයෙන් කරන වැඩක් නෙමෙයි ඒක. එයාගේ ෆ්‍රී ටයිම් එකේදී එයා කරන වැඩක්. ඉතින් එයාගේ හැකියාව පාවිච්චි කරලා එයා ලෝගෝ එකක් හදලා දෙනවා. එයා එතෙන්දී කන්සියුමර් කෙනෙක්. ඒ කන්සියුමර් අදාළ වැඩේ කරලා දෙන එක බිස්නස් එකකට කරලා දෙන එක අපිට හඳුන්වන්න පුළුවන් C2B විදියට. ඉතින් එහෙම කරන ආයතන ලෝකේ හුඟක් තියෙනවා. ලංකාවෙත් තියෙනවා. ලෝකෙත් ඒ වගේ ආයතන හුඟක් තියෙනවා. ඉතින් හුඟක් තරුණ පරපුර අතර ප්‍රසිද්ධ වෙබ්සයිට්ස් කිහිපයක් මම ලිස්ට් කරා. ඔකෙන් ඉහළින්ම ඉන්නේ fiverr.com. මේ fiverr කියන වෙබ්සයිට් එක ඔයාට ගිහිල්ලා රෙජිස්ටර් වෙලා සම්පත්දායකයෙක් විදියට ඔබට බිස්නස් එකක් නැහැ. ඔයාට සම්පත්දායකයෙක් විදියට ඔයාට ඒක රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඒකේ කැටගරිස් කිහිපයක් තියෙනවා. ඔයාට හොඳට ලියන්න පුළුවන් නම් ඔයාට කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක්, කන්ටෙන්ට් රයිටර් කෙනෙක්, කොපිරයිටර් කෙනෙක් වගේ වෙන්න පුළුවන්. ඔබට හොඳට ග්‍රැෆික්ස් ඩිසයින් කරන්න පුළුවන් නම් ඔබට ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක්, ලෝගෝ ඩිසයිනර් කෙනෙක්, ක්‍රියේටිව් ඩිසයිනර් කෙනෙක් වගේ වෙන්න පුළුවන්. ඔබට වෙබ්සයිට්ස් හදන්න පුළුවන් නම් ඒ වගේ ආයතනවල ඔෆර් කරනවා HTML documents එහෙම නැත්නම් වෙබ්සයිට්ස් හදන්න. සමහර ආයතන වලට තවම වෙබ්සයිට්ස් නැහැ. හදාගන්න ආයතන නැහැ. එක්කෝ හදාගන්න ඒගොල්ලන්ට රිසෝස් පීපල් නැහැ. ඉතින් ඒ වෙනුවට ඔබට පුළුවන් එක හදලා දෙන්න. සමහර software හදාගන්න ඕනි වුණාම ආයතන ওই වගේ platforms මේ Fiverr වගේ websites වල ඒ response එක request එක දානවා. ඉතින් ඔබටත් පුළුවන් ඒ websites එක ගනුදෙනු කරලා අදාළ ප්‍රොජෙක්ට්ස් අරගෙන කරන්න. මේක C2B එකකට උදාහරණයක්. ඊට අමතරව ෆ්‍රීලාන්සර් ඉස්සර ඉඳන් තියෙන වෙබ්සයිට් එකක් ෆ්‍රීලාන්සර් Upwork කියලා වෙබ්සයිට් එකක් තියෙනවා. ඊළඟට guru.com කියලා වෙබ්සයිට් එකක් තියෙනවා. මේ හැම වෙබ්සයිට් එකකම භාවිත එහෙම නැත්නම් මේ හැම වෙබ්සයිට් එකකම කරන්නේ බිස්නස් එකකට ඒ බිස්නස් එකට ඕනේ කරන සර්විස් එක කන්සියුමර් කෙනෙක් විසින් සපයන එක. මේක තවත් බිස්නස් ටු බිස්නස් ඔප්ෂන් එකක් නෙමෙයි.
නමුත් කන්සියුමර් කෙනෙක් අදාළ බිස්නස් එකට යම් දේවල් සපයන එකට අපි කියනවා කන්සියුමර් ටු බිස්නස් කියලා. ඉතින් ඇත්තටම මේ e-commerce වල තියෙන වාසි මොනවද? අවාසි මොනවද? අපි එකින් එක බලමු. ලොකුම වාසිය තමයි මම කලින් කිව්වා වගේ ඔබට අවශ්‍ය ඕනෙම වෙලාවක මේ වෙබ්සයිට්ස් එක්ක මේ e-commerce වෙබ්සයිට්ස් එක්ක ගනුදෙනු කරන්න පුළුවන්. ඒක B2B වුණත්, ඒක B2C වුණත්, C2C වුණත්, C2B වුණත් ඔබට ඕනෙම වෙලාවක ඔබට leisure time එක ඔබට free වෙලාව තියෙන්නේ කොයි වෙලාවෙද? ඔබ නිදහස් වෙලාව කොයි වෙලාවද තියෙන්නේ? ඒ විවේක වෙලාවේදී ඔබට shop කරන්න පුළුවන්. ඔබට ඒවත් එක්ක ගනුදෙනු කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔබට ඇඳුම් ගන්න ඕනේ. ඇඳුමක් ගන්න ඕනේ. ඒ ඇඳුම ගන්න shop කරන්න ඔබට වෙලාවක් නැහැ. මම මාර busy schedule එකක ඉන්න කෙනෙක්. එක්කෝ පන්ති යනවා, එක්කෝ වෙන වැඩ, කොහොම හරි ඔයාලට shopping කරන්න වෙලාවක් නැහැ. ඒතර shopping කරන්න ඔයාලට ඉඩ ලැබෙන්නේ රාත්‍රී 9 වගේ පස්සේ. එහෙම නැත්නම් නිවාඩු දවසක. හැබැයි ඒ වෙනකොට කඩේ වහලා. හැබැයි ඒ ආයතනයේම ඔෆර් කරනවා නම් e-commerce ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකට ගිහලා බාණ්ඩ මිලදී ගන්න පුළුවන් නම් ඔයාට දවසේ ඕනෙම වෙලාවක ඒ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඇඳුම් තෝරලා බාණ්ඩ ගන්න පුළුවන්. ඉතින් කඩයක් ෆිසිකල් ෂොප් එකක් රාත්‍රී 8-10 විතර වෙද්දී වැහුවට වෙබ්සයිට්ස් එහෙම වහන්නේ නැහනේ. ඒක නිසා ඔයගොල්ලන්ට වෙලාව ඕනෙම වෙලාවක දවසේ පැය 24න් ඕනෙම වෙලාවක ඔයා කැමති ඕනෙම වෙලාවක උදේ වෙන්න පුළුවන් දවල් රෑ අලුයම ඕනෙම වෙලාවක ලොග් වෙලා ඔයාට ඕනේ කරන ඇඳුම් ආයිතම් සුපර් මාකට් එකකට නම් සුපර් මාකට් එකට ලොග් වෙලා ග්‍රොසරි අයිටම් ඒව වුණා බලන්න පුළුවන්. බලන්න විතරක් නෙවෙයි මිලදී ගන්නත් පුළුවන්. ඉතින් පැය 24ම සතියට දවස් 7ම අවුරුද්දට දවස් 365ම මේ වෙබ්සයිට්ස් ඕපන්. එතන ඔයාට ඕනේ වෙලාවක ඕනේ දවසක ඕනේ තැනක ඉඳගෙන ඔයාට මේ shop කරන්න පුළුවන්. අදාළ physical store එකට visit කළ යුතුම නැහැ. දෙවැනි advantage එක තමයි මේ large stock range. උදාහරණයක් විදිහට ගත්තොත් අපි ebay.com, aliexpress, amazon.com, ikman.lk වගේ වෙබ්සයිට්ස් ගත්තොත් ඒ වෙබ්සයිට්ස් වල තියෙන ප්‍රොඩක්ට් රේන්ජ් එක සෑහෙන වැඩි. ඔය ප්‍රොඩක්ට් රේන්ජ් එක අපිට බලා ගන්න බෑ කිසිම ෆිසිකල් ෂොප් එකකට ගිහිල්ලා. මොකද ෆිසිකල් ෂොප් එකක් මේන්ටේන් කරන්න එහෙම නැත්නම් ෆිසිකල් ෂොප් එකක් ඇතුලේ බඩු දාන්න ලිමිට් එකක් තියෙනවා. බිල්ඩින් එකේ ඉඩ තියෙන ප්‍රමාණයට තමයි බාණ්ඩ දාන්න වෙන්නේ. ඊට වැඩිය දාන්න බෑනේ. හැබැයි e-commerce වෙබ්සයිට් එකක ඔයාට ඕනේ තරම් බාණ්ඩ දාන්න පුළුවන්. ඒ නිසා large stock range එකක් මේකේ තියාගන්න පුළුවන්. එකම දේ කවුරු හරි විසින් මේන්ටේන් කරන ස්ටෝර් එකක් තියාගන්න ඕනේ කොහේ හරි තැනක. එකක් හෝ කිහිපයක්. ඉතින් දැන් eBay වගේ වෙබ්සයිට් නම් කරන්නේ ඒගොල්ලෝ ගාව sellersලා ගොඩක් ඉන්නවා. එතකොට eBay කරන්නේ ඒගොල්ලෝ ගාව physical store එකක් නැහැ. ඒ වෙනුවට අර sellersලා ගාව වෙන වෙනම විකිණුම් කරුවන් ගාව වෙන වෙනම stores තියෙනවා. ඒ store එකකින් තමයි eBay එකට බඩු දෙන්නේ. ඉතින් eBay එක කරන්නේ ඒ භාණ්ඩවල image එකක් වෙබ්සයිට් එකේ place කරන එක විතරයි. ඒතර මට ඕනේ නම් ඒ භාණ්ඩේ මිලදී ගන්න මං eBay එකට සල්ලි ගෙවලා බඩු ගත්තා. eBay එක කරන්නේ එයාගේ කොටස තියාගෙන අර සෙලර්ට ඉතිරි ගාණ යවනවා. සෙලර් eBay එක හරහා මට භාණ්ඩ එවනවා. ඒතර මම සතුටුයි. eBay එකටත් ප්‍රශ්නයක් නැහැ. සෙලර්ත් සතුටුයි. ඒතර ලොකු ස්ටොක් එකක් මේන්ටේන් කරන්න තියෙන හොඳම විකල්පය e-commerce. මොකද ෆිසිකල් ස්ටෝර් එකක කිසිම දවසක අපිට e-commerce වෙබ්සයිට් එකක බලා ගන්න පුළුවන් ප්‍රමාණයේ ස්ටොක් එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. තුන්වෙනි ඇඩ්වාන්ටේජ් එක detailed product information. එහෙම නැත්නම් description එකක් තියෙනවා. ලොකු description එකක් අදාළ product එක ගැන. මේක කියන්නේ ආදී මම පොඩි අවාසියකුත් කියන්නම්.
ලොකු අවාසියක් තමයි මේ ප්‍රොඩක්ට් එක මම ගන්න හදන ප්‍රොඩක්ට් එක මට අතින් අල්ලන්න බලන්න බෑ. උදාහරණයක් මම ඇඳුමක් ගන්න හදනවා නම් ඒ ඇඳුම මට ෆිට් කරලා ෆිට ඕන් කරලා ඇඳුමේ මැටීරියල් එක අතින් අල්ලලා ඇඳුම ගිහිල්ලා අපි කඩේකට ගිහිල්ලා බලනවා වගේ බලලා ගන්න බෑ. ඒ නිසා e-commerce website offer කරන ආයතන ඒ ඩිස්ඇඩ්වාන්ටේජ් එක නැති කරන්න, ඒ අවාසිය නැති කරන්න ඒගොල්ලෝ දෙන විකල්ප තමයි අර කඩේකට ගිහිල්ලා ඔයාට අතින් අල්ලලා බලලා ගන්න පුළුවන් ප්‍රොඩක්ට් එකේ සියලුම විස්තර වෙබ්සයිට් එකේ දානවා. උදාහරණ විදියට මේකේ sizes, material එකේ percentages තියෙනවා නම් ඒ percentage, ඒ කියන්නේ polyester ඇඳුමක් නම් polyester කොච්චරද, cotton කොච්චරද, nylon කොච්චරද, ඒ වගේ percentage, ඒකේ price එක, ඒ වගේ සියලුම දේවල් මේක ගැන දානවා. කලර්ස් තියෙනවා නම් ඒ කලර්ස් තියෙන්නේ මොන කලර්ස් වලින්ද, sizes තියෙනවා නම් මොන sizes වලින්ද තියෙන්නේ. ඕක එක ඇඩ්වාන්ටේජ් එකක්. හේතුව සමහර ෆිසිකල් ස්ටෝර්ස් වලට ගියාම, මම උදාහරණ විදිහට ඇඳුම් කඩේම ගන්නම්. සමහර ඇඳුම් කඩවල වලට ගියාම ඇඳුම් කඩේ අදාළ ඇඳුම බලලා ඒක සමහරට මගේ ඇඟට ෆිට නැත්තම් මං අහනවා සේල්ස් ගර්ල් කෙනකින් හරි සේල්ස්මන් කෙනකින් හරි මේකේ වෙන sizes තියේද? එහෙම නැත්නම් මේ කලර් එක මට මැච් නැත්නම් මේකේ වෙන කලර්ස් තියේද? එතකොට එහෙම සේල්ස් ගර්ල් කෙනෙක් හෝ සේල්ස්මන් කෙනෙක් නොහිටියොත් මම දන්නේ නැහැ මේ ප්‍රොඩක්ට් එකේ වෙන sizes වෙන කලර්ස් තියෙනවද කියලා. එහෙම නැත්නම් ඒ සේල්ස් ගර්ල් හෝ සේල්ස්මන් මට හරියට උත්තර දුන්නේ නැත්නම් මට ඇත්තටම හිතා ගන්න බෑ මේකේ මේ ප්‍රොඩක්ට් එකේ වෙන sizes තියෙනවද නැත්නම් මේ size එක විතරද දාලා තියෙන ඒව විතරද තියෙන්නේ කියලා මට හොයාගන්න බෑ. ඉතින් ඒක අවාසියක්. නමුත් e-commerce website එකට ආවම ඒක වාසියක්. මම දන්නවා මම කාගෙන්වත් අහන්න ඕනේ නෑ. මම දන්නවා මොන sizes ද available, මොන colors ද available, මොන designs ද available කියලා මම දන්නවා. ඒක මට තියෙන වාසියක්. හතරවෙනි advantage එක විදිහට මම list කරන්නේ ability to compare prices. සාමාන්‍යයෙන් අපි කඩේකට ගියොත් කඩේක භාණ්ඩයක් බලලා මං එහා කඩේත් බලලා එන්නම් කියලා සාමාන්‍යයෙන් එළියට එන්න ටිකක් අපොහොසත් වෙනවා අපි. ඒක එච්චරම හොඳ නෑ කියලා අපේ හිත කියනවා. ඒක නිසා අපිට කම්පෙයාර් කරන්න බෑ prices. හැබැයි e-commerce website එකක එහෙම නැහැ. ඔයාට එක shop එකකින් බලලා ඒ shop එකේ prices වැඩි කියලා හිතුනොත් තව shop එකකට ගිහිල්ලා ඒ shop එකෙනුත් බලන්න පුළුවන්. කවුරුවත් දන්නේ නැහැ. කාටවත් ඒක වැඩකුත් නැහැ. ඔබට පුළුවන් අපි හිතමු ඇඳුමක්ම කියලා. එකම ඇඳුම කඩවල් දෙකක තියෙනවා. එහෙම නැත්නම් එකම ෆෝන් එක e-commerce websites දෙකක තියෙනවා. නමුත් prices දෙකක්. එතකොට ඔයාලට පුළුවන් compare කරන්න. ඒ හරහා ඔබට ලොකු ඉතිරියක් සිද්ධ කරගන්න පුළුවන්. මොකද සමහරවිට එක shop එකක රුපියල් 2000ක් විතර ඒ ෆෝන් එක වැඩි. ඔයාලට පුළුවන් ඒ ෆෝන් එක අඩු, නමුත් එම warranty එකම දෙන එම product එකම අඩුවට දෙන ආයතනෙන් අඩුවට දෙන e-commerce website එකෙන් මිලදී ගන්න. එතකොට prices compare කරන්න තියෙන option එක ලොකු facility එකක්, එහෙම නැත්නම් ලොකු benefit එකක් e-commerce එක බලනකොට. මේක හොඳටම අපිට බලන්න පුළුවන් supermarkets වල. supermarket වල අපි milk packet එක ගමුකෝ. කිරිපිටි. මේ කිරිපිටි එක supermarket එකක එක මිලක්. මොකද offers එහෙම තියෙන නිසා, discounts එහෙම තියෙනවනේ වට්ටම් දීලා. එහෙම වට්ටම් දුන්නාම එක supermarket එකක එක මිලක්, තවත් supermarket එකකට ගියාම තව මිලක්. ඒතර අපිට e-commerce හරහා පුළුවන් අඩුවෙන් එම product එකම අඩුවෙන් තියෙන supermarket එකෙන් ඒ අදාළ product එක මිලදී ගන්න. හැබැයි අපි ඇත්තටම physical store එකක් visit කරොත් අපිට ඔය facility එක නැහැ. අපි එක supermarket එකක් visit කරලා ඒ supermarket එකේ තියෙන milk කිරිපිටි packet එකේ මිල එකක් නම් ඒ packet එකේ මිල වෙනත් තැනකට ගිහිල්ලා අපි ආපහු check කරන්නෙත් නැහැ ගොඩක් වෙලාවට. සහ ඒ packet එක අපි එතනින් මිලදී ගන්නවා කියවුණත්. ඉතින් ඒක අඩු කරගන්න පුළුවන් අපිට e-commerce පාවිච්චි කළොත්. ඊට අමතරව කස්ටමර්ට හැකියාව තියෙනවා business එක directly business එකත් එක්ක directly සම්බන්ධ වෙන්න. ඇයි ඒ? මොකද සමහරට අතරමැදියන් එහෙම නැත්නම් ඩීලර්ස්ලා එක්ක ගනුදෙනු කරන්නේ නැතුව business එකත් එක්ක directly සම්බන්ධ වෙන්න පුළුවන් e-commerce හරහා.
ඒ හරහා කස්ටමර්ට තොරතුරු ලබා ගන්න ලේසි. මොකද කම්පැනි එක දන්නවා අදාළ ප්‍රොඩක්ට් එක ඔෆර් කරන කම්පැනි එක දන්නවා හරිම තොරතුරු. ඔක ඩීලර්ගේ ගාවට එනකොට සමහර විට තොරතුරු ටිකක් ඩ්‍රොප් වෙනවා. සමහරට ඒජන්ට් කෙනෙක් ගාවට ආවම තොරතුරු ටිකක් ඩ්‍රොප් වෙනවා. ඒතකොට අපිට හරිම තොරතුරු ගන්න බෑ සමහර විට. ඊට වැඩිය ලේසි ඩිරෙක්ට්ලි කම්පැනි එකත් එක්ක එන්රෝල් වෙන්න. එහෙම නැත්නම් කම්පැනි එකත් එක්ක ගනුදෙනු කරන්න තියෙනවා නම් ඒක ලේසි. ඉතින් ඊ-කොමර්ස් අපිට ෆැසිලිටි එක දෙනවා ඩිරෙක්ට්ලි අදාළ කම්පැනි එකත් එක්ක ගනුදෙනු කරන්න. ඒක අපිට ලැබෙන ලොකු බෙනිෆිට් එකක්, ලොකු ඔපචුනිටි එකක් නේද? ඊළඟට ග්ලෝබල් රීච් එක. එහෙම නැත්නම් අපි කියනවා මේ දැන් මම ලංකාවේ ඉඳන් මට පිටරට ගිහිල්ලා භාණ්ඩයක් ගන්න ගියොත් මට ලොකු වියදමක් යනවා. උදාහරණයක් මට ලැප්ටොප් එකක් ගන්න ඕනි. කම්පියුටර් එකක් ගන්න ඕනි. ඉතින් මම දන්න හොඳම ලැප්ටොප් එක තියෙන සිංගප්පූරු වල. ඒක ගන්න නම් මම සිංගප්පූරු යන්න මට ලැප්ටොප් එකේ කොස්ට් එකට අමතරව එයා ටිකට්ස් වලට, වීසා වලට ඊට අමතරව එහෙ ගිහින් ඉන්න හිටින්න නවතින්න වැඩවලට ඒවට තව ලොකු වියදමක් යනවා. ඉතින් ඊ-කොමර්ස් වලින් ඔයාලට පුළුවන් ලංකාවේ නැතුව වෙන රටක තියෙන ප්‍රොඩක්ට් එකක් වුණත් මිලදී ගැනීමක් කරන්න ඩිරෙක්ට් ඒ කම්පැනි එකත් එක්ක ජොයින් වෙලා. දැන් ලංකාවේ ඉන්න මිනිස්සෙක් ලංකාවේ ප්‍රොඩක්ට් එකක් විතරක්ම මිලදී ගන්න නෙමෙයි ඊ-කොමර්ස් තියෙන්නේ. ඊ-කොමර්ස් වලින් පුළුවන් ඔයාලට ඉන්ටර්නැෂනල් එහෙම නැත්නම් වෙනත් රටක තියෙන භාණ්ඩයක් වුණත් ලංකාවේ ඔබේ ගෙදර ඔබේ කාමරේ ඉඳගෙනම මිලදී ගන්න. ඊට අමතරව ඩිලිවරි එක සාමාන්‍යයෙන් ෆිසිකල් ස්ටෝර් එකක් විසිට් කරොත් මම ෆිසිකල් ස්ටෝර් එකට යන්න ඕනේ අදාළ ප්‍රොඩක්ට් එක මිලදී ගන්න. හැබැයි ඊ-කොමර්ස් මාව ඒ ෆිසිකල් ස්ටෝර් එකට විසිට් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒගොල්ලෝ මට ගෙදරට අදාළ ප්‍රොඩක්ට් එක ලබා දෙන්න උත්සාහ කරනවා. ඉතින් හුඟක් වෙලාවට home delivery services හුඟක් e-commerce websites, e-commerce businesses offer කරනවා. ඒ හරහා අපිට ලොකු අවස්ථාවක්, ලොකු advantage එකක් තියෙනවා මේ e-commerce website එකක් එක ගනුදෙනු කරද්දී මගේ කාලේ ගොඩක් ඉතුරු වෙනවා. මොකද පාරට යන බස් එකේ හරි වාහනයක හරි අදාළ shop එක visit කරන්න යන කාලය සම්පූර්ණයෙන්ම මට ඉතුරුයි. යන්න එන්න ගත වෙන කාලය සම්පූර්ණයෙන්ම ඉතුරුයි. ඒ ටිකත් මට වෙන වැදගත් වැඩකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඊ-කොමර්ස් වල වාසි ගොඩක් තියෙනවා. ඒ වයින් කීපයක් මම මෙතන ලිස්ට් කරලා තියෙනවා. අවාසිත් නැතුවම නෙමෙයි. ඊ-කොමර්ස් වල තියෙන ලොකුම අවාසියක් අපි ගනුදෙනු කරන්න ඕනේ මුදල් වලින් නෙමෙයි. කාඩ් වලින්. ක්‍රෙඩිට් හෝ ඩෙබිට් කාඩ් වලින්. එතකොට ක්‍රෙඩිට් කාඩ්, ඩෙබිට් කාඩ් වලින් පේමන්ට්ස් කරද්දී ෆ්‍රොඩ්ස් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මුදල් අයථා විදියට භාවිතාවීම් වෙන්න පුළුවන්. ඔයගෙන් පේමන්ට් එකට වඩා මුදලක් ගන්න ඒ වගේ ෆ්‍රොඩ්ස් වෙන්න පුළුවන්. මොකද ඔයාගේ ක්‍රෙඩිට් කාඩ් එකේ සෙන්සිටිව් ඉන්ෆර්මේෂන් අපි දෙන්න ඕනේ අදාළ කම්පැනියට පේමන්ට් එක කරන්න. ඉතින් සමහර විට ඒක සමහර උදවිය ලොකු අවාසියක් විදිහට දකිනවා. ඒක අවාසියක් තමයි. හැබැයි හුඟක් වෙලාවට විශ්වාසය තැබිය හැකි ආයතන ගොඩක් තියෙනවා ලෝකේ ඊ-කොමර්ස් ඔෆර් කරන. ඒ ආයතන ක්‍රෙඩිට් කාඩ් ෆ්‍රොඩ්ස් කරන්නේ නැහැ. මොකද ක්‍රෙඩිට් කාඩ් ෆ්‍රොඩ් එකක් වුණොත් ඒගොල්ලෝ දන්නවා ඒගොල්ලන්ට නැති වෙන්නේ එක කස්ටමර් කෙනෙක් විතරක් නෙමෙයි කියලා. ඒ නිසා ඒගොල්ලෝ ක්‍රෙඩිට් කාඩ් එකකින් ෆ්‍රොඩ් එකක් කරනවට වැඩිය ඒගොල්ලෝ බලනවා කන්වීනියන්ට් සර්විස් එකක් මිනිස්සුන්ට දෙන්න. ඒ නිසා ඒක ලොකු ඔප්ෂන් එකක් අපිට. ට්‍රස්ටඩ් වෙබ්සයිට්ස් එක ගනුදෙනු කරොත් අපි ඔය කියපු ඩිස්ඇඩ්වාන්ටේජ් එක නැති කරගන්න පුළුවන්. දෙවෙනි ඩිස්ඇඩ්වාන්ටේජ් එක විතර මම ලිස්ට් කරලා තියෙනවා. No one can access the store when the site crash. සමහර විට බොහොම කලාතුරකින් වෙබ්සයිට් එක ඩවුන් වෙනවා කියලා අපි කියනවා. වෙබ්සයිට් එක වැඩ කරන්නේ නැතුව යනවා. ඒ වගේ අවස්ථාවක ලෝකේ කොහේ ඉන්න මිනිස්සුෙකුට උනත් කස්ටමර් කෙනෙක්ට උනත් ඒ වෙබ්සයිට් එක ඇක්සස් කරන්න බෑ. ඒක ලොකු අවාසියක්. ඉතින් හැබැයි ඔහොම වෙන්නේ බොහොම කලාතුරකින්.
මේකේ තියෙන ලොකුම වාසියක් විදිහට මම තව දකින්නේ කස්ටමර් කෙනෙකුට අදාළ ප්‍රොඩක්ට් එක එක්ස්පීරියන්ස් කරන්න එහෙම නැත්නම් අත්දකින්න බෑ. ඇඳුමක් නම් අතින් අල්ලලා බලලා ෆිට ඕන් කරලා බලලා චෙක් කරන්න බෑ. ඩැමේජස් තියෙයිද දන්නේ නැහැ. මට මේක ෆිට වෙයිද දන්නේ නැහැ. මේ මැටීරියල් එක මම එක්ස්පෙක්ට් කරන මැටීරියල් එකම වෙයිද දන්නේ නැහැ. මට මේ ෆොටෝ එකේ පේන කලර් එකම තියෙවිද දන්නේ නැහැ අදාළ ප්‍රොඩක්ට් එකේ. ඒක අපිට තියෙන අවාසියක්. හතරවෙනි අවාසිය විදියට අපිට බිස්නස් එක පැත්තෙන් හිතුවොත් ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ ප්‍රොඩක්ට් ෂිප් කරන්න. ඒ කියන්නේ විකුණන කෙනාට සිද්ධ වෙනවා ඔයාගේ ප්‍රොඩක්ට් එක ඔයාට ෂිප් කරන්න සිද්ධ වෙනවා. ඒ ෂිප්මන්ට් කොස්ට් එක ඔබ විසින් දරාගත යුතුයි. ෆිසිකල් ස්ටෝර් එකකට එනවා නම් කස්ටමර් විසින් දැරිය යුතුයි ට්‍රාන්ස්පෝර්ට් කොස්ට් එක. බාණ්ඩ ගන්න එන ෆී එකයි බාණ්ඩ අරගෙන ගෙදර ගෙනියන ෆී එකයි තමුන් විසින් දැරිය යුතුයි. කඩෙන් ඒ කොස්ට් එක දරන්නේ නැහැ. හැබැයි e-commerce බිස්නස් එකක් එක ගනුදෙනු කරනවා නම් ඔබට ඒ ෂිප්මන්ට් ෆී එක ගෙවන්න සිද්ධ වෙනවා. ෆිසිකල් ස්ටෝර් එකකට විසිට් කරලා භාණ්ඩයක් ගත්තොත් ඔබට ඒ වෙලාවෙම ගෙදර ගෙනහිල්ලා ඒ වෙලාවෙම ඒක බලන්න පුළුවන්. ඒ වෙලාවෙම පාවිච්චි කරන්න පුළුවන්. නමුත් e-commerce බිස්නස් එකක් එක ගනුදෙනු කරොත් ඔබට ඒ ප්‍රොඩක්ට් එක මිලදී ගතපු මොහොතේ ඉඳන් ටික වෙලාවක් බලන් ඉන්න වෙනවා. සමහර විට පැය ගාණක්, සමහරට දවස් ගාණක්, සමහර විට සති ගාණක් බලන් ඉන්න සිද්ධ වෙනවා අදාළ ප්‍රොඩක්ට් එක ඔබ ළඟට ලැබෙනකම්. ඒකත් එක්තරා අවාසියක්. වෙබ්සයිට් වල අර තියෙන ක්‍රෙඩිට් කාඩ් ෆ්‍රොඩ්ස් එක කතා කරද්දී මේ වෙබ්සයිට් එක ජෙනුයින්ද නැද්ද කියන එකත් ප්‍රශ්නයක්. ඉතින් මේ වෙබ්සයිට් එක ජෙනුයින් නම් ක්‍රෙඩිට් කාඩ් ෆ්‍රොඩ්ස් වෙන්න තියෙන ඉඩකඩ ගොඩාක් අඩුයි. ඉතින් වෙබ්සයිට් එකේ ජෙනුයින්නස් එක දැනගත්තොත් අපිට ලේසි ගනුදෙනු කරන්න බය නැතුව. සෙන්සිටිව් ඩීටේල්ස් පිළිබඳව තියෙන සිකියුරිටි එක අපිට තියෙන ලොකු සැකයක්. මේ සැකයම ලොකු අවාසියක් වෙනවා. මොකද මම ක්‍රෙඩිට් කාඩ් එකේ රහසිගත තොරතුරු පවා අදාළ වෙබ්සයිට් එකට සපයන්න ඕනේ මම මිලදී ගැනීම කරන්න. ඒ නිසා ඒක සමහර විට ලොකු අවාසියක් වෙන්න පුළුවන්. ඉතින් මේ අවාසි ගත්තම මේ අවාසි හැමතිස්සෙම අපි දකිනවා අවාසි වැඩි කියලා හිතුනොත් එයා e-commerce එක ගනුදෙනු කරන්නේ නැතුව ඉන්නවා. නමුත් අවාසි අඩුයි වාසි වැඩි කියලා හිතුනොත් e-commerce එක ගනුදෙනු කරනවා. ඉතින් මේ තියෙන්නේ හුඟක් වෙලාවට අපිට ගනුදෙනු කරන්න හම්බෙන වෙබ්සයිට්ස්. ඒ e-commerce businesses offer කරන වෙබ්සයිට්ස්. මම examples ටිකක් අරන් තියෙනවා. eBay කියන වෙබ්සයිට් එක. මේ eBay කියන වෙබ්සයිට් එක අපි කලින් කතා කරා B2C විදියටත් C2C විදියටත් මේක ගන්න පුළුවන්. එතකොට මේ වෙබ්සයිට් එකට අමතරව AliExpress Alibaba group එකේ තියෙන AliExpress එකත් අපිට ඒ විදියටම ගන්න පුළුවන් B2C සහ C2C විදියට. ඊට අමතරව amazon.com ලෝකේ ලොකුම කෝටිපති මහත්මයාගේ ව්‍යාපාරය Amazon. මේ Amazon වෙබ්සයිට් එකත් අපිට එක්සැම්පල් එකක් විදියට ගන්න පුළුවන් B2C සහ C2C එක්සැම්පල්ස් විදියට. ඉතින් මේවයි තියෙන වාසි අවාසි දෙපැත්තම තියෙනවා. මම පුංචි එක්සැම්පල් එකක් ගන්නම්. මට ඕනේ පෙන් ඩ්‍රයිව් එකක්. මට ඕනේ පෙන් ඩ්‍රයිව් එකක් බලන්න. මේගොල්ලෝ ඔෆර් කරලා තියෙනවා මට සර්ච් බාර් එක මට තියෙන්නේ පෙන් ඩ්‍රයිව් කියලා ටයිප් කරන්න. පෙන් ඩ්‍රයිව් කියලා ටයිප් කරලා පෙන් ඩ්‍රයිව් කියලා ටයිප් කරලා සර්ච් කරාම එයා මට පෙන්නයි එයා ගාව මේ වෙනකොට තියෙන ස්ටෝර් කරලා තියෙන පෙන් ඩ්‍රයිව්ස්. ඇත්තටම එයා ගාව මේ වෙනකොට පෙන් ඩ්‍රයිව් වර්ග 59197ක් ලිස්ට් වෙලා තියෙනවා. මේ eBay වෙබ්සයිට් එක ඇතුළෙම. හිතන්නකෝ පෙන් ඩ්‍රයිව්ස් නෙමෙයි පෙන් ඩ්‍රයිව් වර්ග. එකම වර්ග වෙන්න පුළුවන් වෙන වෙන සෙලර්ස්ලා ගාව තියෙන්නේ. නමුත් පෙන් ඩ්‍රයිව් වර්ග 59197ක්. එක ස්ටෝර් එකක තියන්න පුළුවන් ද පෙන් ඩ්‍රයිව් 59197ක්. ඉතින් මේක තමයි අපි අර කතා කරපු ලොකු ඔපචුනිටි එක. large stock range එක. මම මේ පෙන් එකට ගියොත් පළවෙනියට මාපු පෙන් එකට ගියොත්
මට ඒ පෙන් එකේ ඩීටේල් ඩිස්ක්‍රිප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ පෙන් එකේ විස්තර, පෙන් එකේ සයිස් එක, පෙන් එකේ මැනුෆැක්චරර්, පෙන් එකේ කැපැසිටි එක, පෙන් එකේ කලර්ස් ඇතුළු සියලුම දේ, පෙන් එකේ වර්ෂන්ස් ඔක්කොම බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ. ඉතින් මේ පෙන් එක මම පර්චේස් කරනවද නැද්ද කියන එක ඩිසයිඩ් කරන්න හදිසි වෙන්න එපා. මොකද මේ පෙන් එකම මීට වැඩිය අඩු මුදලකට ඔෆර් කරන ආයතන තියෙනවා. ඒ වෙබ්සයිට් එකේම උදාහරණ විදිහට ගත්තොත් මේ වෙබ්සයිට් එකේ මේ ඉස්සෙල්ලම එන රිසල්ට් එක මේ පෙන් එක මිලදී ගැනීමක් කළ යුතු නැහැ. ඉස්සෙල්ලම සර්ච් කරන්න ඔබේ තියෙන මුදලත් එක්ක මෙයාලා ඔෆර් කරන මුදල ගැලපෙනවද? ඊට පස්සේ බලන්න මේ මුදලට වඩා අඩු මුදලකට එම ප්‍රොඩක්ට් එකම විකුණන තව සෙලර්ස්ලා ඉන්නවද කියලා. දැන් උදාහරණයක් විදිහට අපි පෙන් එකක් ගන්න ගියොත් ෆිසිකල් කඩේකට, ෆිසිකල් ස්ටෝර් එකකට අපි ඒ කඩෙන් ගියපු ගමන් පෙන් එක ගන්නේ නැති වෙන්න පුළුවන් සමහරට. පෙන් එක නම් ප්‍රශ්නයක් නැහැ. ෆෝන් එකක් වගේ නම්, ටිකක් ලොකු ගානක ෆෝන් එකක් නම් අපි එකපාරටම පර්චේස් කරන්නේ නැහැ. තව කඩේකට ගිහින් චෙක් කරනවා මේ ප්‍රොඩක්ට් එක ඇත්තටම මේ ගානද නැත්නම් මට ඊට වැඩිය පොඩ්ඩක් හරි අඩුවට ගන්න පුළුවන්ද කියලා. ඉතින් ඒක ලේසියෙන්ම කරන්න පුළුවන් e-commerce හරහා. ඉතින් සර්ච් කරලා බැලුවම අපිට එක එක ජාතියේ එක එක ඩිසයින් එකේ එක එක සයිසස් වල එක එක කම්පනීස් වලින් මැනුෆැක්චර් කරපු පෙන් ඩ්‍රයිව්ස් බලා ගන්න පුළුවන්. ඒක ලොකු වාසියක් ඔබටත් මටත් ලැබෙන. ඉතින් මේකේ මම කලින් කතා කරා වගේ මේ තියෙන ikman.lk. ඉතින් ඔබට පුළුවන් ikman.lk එකේ ඔබට ඕනේ කරන ප්‍රොඩක්ට් එකක් තියෙනවද කියලා සර්ච් කරලා මිලදී ගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාට ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාන්න, ඔයාගේ ප්‍රොඩක්ට් එකක් මේ වෙනකොට යූස් කරපු ප්‍රොඩක්ට් එකක් ඇඩ්වර්ටයිස් කරන්න ඕනේ නම් ඒක දාන්නත් මේක ඔප්ෂන් එකක්. ඒක නිසා ikman.lk අපි සඳහන් කරනවා C2C විශේෂ වශයෙන් C2C විදියට තියෙන C2C මොඩල් එකට අයිති e-commerce business එකක් විදියට ඊට අමතරව ඒකේ B2C එක්සැම්පල් එකක් විදියට ගන්න පුළුවන්. ඊට අමතරව මේ තියෙන Daraz වෙබ්සයිට් එක, මේකත් ලංකාවේ වෙබ්සයිට් එකක්. නමුත් දැන් නම් Ali group එක යටතේ තමයි මේක කන්ට්‍රෝල් වෙන්නේ. ඉතින් මේකෙත් B2B B2C විදියට මොඩල් එකට තමයි වැඩ කරන්නේ. ඉතින් අද අපි ඔබත් එක්ක කතා කරේ e-commerce මේ වෙනකොට in demanding subject එකක්. in demanding topic එකක්. ඒක නිසා අපි කතා කරේ ඉතින් e-commerce හරහා ඔබත් ගනුදෙනු කරන්න, experience කරන්න, අත්දකින්න කොයි විදියටද මේක වාසිද අවාසිද කියලා. ඉස්සරහට මේ ඉන්ඩස්ට්‍රි එක තව grow වෙයි. ඒ නිසා ඔබටත් සමහරට e-commerce business එකක් පටන් ගන්න opportunity එක හම්බෙයි. ඉතින් මේ වගේම තව topic එකක් IT සම්බන්ධව අරගෙන අපි යමු. එතකන් අපේ පන්ති වැඩසටහනෙන් අපි සමුගන්නම්. අයබෝවන්.